ලොකු මකරුත් බය වෙන නයිට් ෆියුරි මකරාගේ යකඩ වර්ෂන් එක. මේක තමයි Yamaha R1. බලන්නකො මේකේ තියෙන ඒ මකරෙක් වගේ පෙනුම තියෙන ලොකු ප්‍රොජෙක්ටර් හෙඩ්ලයිට්ස් වල ගැම්ම. මේකේ පාරේ යද්දි හරියට මකරෙක් පිට උඩ නැගලා අහසට විදගෙන යනවා වගේ තමයි දැනෙන්නේ. මේ මකරාගේ හදවත ගැන කිව්වොත් මේකේ තියෙන්නේ 998cc liquid cooled 4 stroke inline 4 cylinder engine එකක්. අශ්ව බල 180කට ආසන්න උපරිම බලයක් තියෙනවා. Yamaha සමාගම ලෝකෙටම ක්‍රොස් ප්ලේන් එන්ජින් එක මුලින්ම හඳුන්වා දුන්නේ මේ මොඩල් එකෙන්. ඒක නිසා මේකේ සද්දය අනිත් බයික් වලට වඩා ගොඩක් වෙනස් වගේම හරිම ප්‍රචණ්ඩයි. මේ මොඩල් එකේ තවත් විශේෂ දෙයක් තමයි මේකේ අන්ඩර් සීට් එක්සොස්ට් එක. ඒ කියන්නේ සයිලන්සර් දෙක එන්නේ සීට් එකට යටින්. ඒකෙන් මේ බයික් එකට හරිම යුනික් ලුක් එකක් ලැබෙනවා. ඒ වගේම මේ මොඩල් එක අනිත් ඒවට වඩා ටිකක් ඇඟපත තියෙන පිරිපුන් පෙනුමක් තියෙන බයික් එකක්. මචං Yamaha සමාගම මේකට ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එකක් තමයි හඳුන්වා දීලා තියෙන්නේ. ඒකේ ලෙවල් 6ක් තියෙනවා. ඉතින් පාර ලිස්සන වෙලාවක වුණත් මේ තරම් පවර් එකක් තියෙන මේ බයික් එක බය නැතුව පාලනය කරගන්න අපිට පුළුවන්. ඉතින් මචල්ලා ඔයාලත් මේ ලොකු ඇස් තියෙන නයිට් ෆියුරිට ආදරේ නම් වීඩියෝ එක ලයික් කරලා යාළුවෙක්ට බලන්න ෂෙයා පාරක් දාන්න. ඔයාලා හිතන්නේ මොකද්ද මේ R1 එක ගැන? පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපි තවත් සුපිරි බයික් එකකින් හම්බ වෙමු. පරිස්සමෙන් බයික් පදින්න. ජය වේවා.